සඳහන් කරා මේ ක්ලෝස් අප් සහ මේ දේවල් සමහර දේවල් බොහොම ළඟින් බලනවා කියන එක. ඒක අපි කැමරාව හරහත් ඒක දකිනවා මේ භාවිතේ. දැන් උපති මේක රූපවාහිනියට නිර්මාණය කරපු එකක් වීමත් අද මේ තිරේ අපි බලපු එකක් වීමත් සිනමා කෘතියක් ලෙස නරඹනකොට අපිට පේනවා මේ ක්ලෝස් අප් කියන එක සිනමා කියන්නේ තියෙන ක්ලෝස් අප් භාවිතේ වැඩිකම. දැන් මේක කොහොමද දකින්නේ ඔබ මේ රූපවාහිනියේදී ගොඩක් ක්ලෝස් අප් පාවිච්චි කරනවා. දැන් ඒක ගැනද සඳහනක් වෙන්නේ මේ චරිත ළඟට යනකොට සිද්ධීන් ළඟට යනකොට කියන්නේ. ඔහමරුක දැන් මේ එහෙම එකක් නෙවෙයි මම ඇත්තටම අදහස් කරේ. ඒ කියන්නේ ඔයා මම හිතන්නේ අහන්නේ ටිකක් අර මේ ඒකේ ග්‍රැමර් එක පැත්තේ. ඔව් මම ග්‍රැමර් එක පැත්තෙන් තමයි අහන්නේ. මේ කතාන්දරේ පැත්තෙන් නෙවෙයි. මම එහෙම එකකින් නෙවෙයි ගත්තේ. ඒ කියන්නේ අපි ගත්තොත් ඒ කියන්නේ මේ චිත්‍රපටියක් මොකටද කරේ? එහෙම තමයි ටෙලිවිෂන් එකකටද කරේ මේකටද කරේ කියන එක ගන්න පුළුවන් රීඩින් එකක් ඇතුළට. නමුත් මම ගත්තේ එහෙම අදහසකින් නෙවෙයි. ඒ කියන්නේ මම අර ලොං ෂොට් කියලා අදහස් කරේ මේ චිත්‍රපටියේ තේමාමය වශයෙන්. ඒ කියන්නේ මම ලොං ෂොට් කියන එක පාවිච්චි කරේ මේ චිත්‍රපටියේ රූප රාපු ගැන නෙවෙයි. ඒ කියන්නේ මම අර කිව්ව එකයි ප්‍රසන්න විතානගේගෙදී ඩිස්ටන්ස් මේක තියෙන්නේ දුරින් තියෙන්නේ. එහෙම නැත්නම් විමුක්තිගේකේදී ඩිස්ටන්ස් තියෙන්නේ. ඒගොල්ලොත් මේ තේමාම තමයි ඇසුරු කරන්නේ අඩු වැඩි වශයෙන්. තවත් සිනමාකරුවොත් ඉන්නවා. නමුත් සත්‍යගේකේදී ඒක මැද්දට කිඳා බහිනවා බය නැතුව කියලා. එතකොට ඒ අර්ථයෙන් මම කිව්වේ ඒක ක්ලෝස් අප් එකක් කියලා. කියන්නේ මේ සමාජ ආර්ගලය සහ මේ ප්‍රතිවිරෝධතාවලට ළඟට යනවා යා හොඳටම බය නැතුව. ඒ පවුල කුලය මේ හැම එකම මේක ඇතුළට දාගන්නවා. ඒ කියන්නේ චිත්‍රපටියකට සමහර විට දරා ගන්න අසීරු මට්ටමේ දේවල් දරා ගන්නවා. නමුත් මම හිතන්නේ පිටපතක් විදිහට ඊටාම නිර්මාණශීලී වෙන්නේ ඒක මික්ස් වෙලා තියෙන විදිය චිත්‍රපටිය ඇතුලේ. ඒ කියන්නේ බොහොම ඉන්ද්‍රියව මේ චරිත රියලි ලිවිං අපිට. ඇත්තටම ඒ කියන්නේ අර දැන් අර ප්‍රොජෙක්ට් වලට කරන චිත්‍රපටි තියෙනවනේ. දැන් ඔය දැන් සිනමාකරුවොත් එක්ක කතා කරාම ඒගොල්ලෝගේ අලුත් ලැන්ග්වේජ් එකක් තියෙනවා. සමාවෙන්න දැන් ඉතින් මම යන්න ගත්ත chance එක දන්නවනේ බැට් කරනවා. ඒ කියන්නේ මේ දැන් අලුත් සිනමාකරුවන්ගෙන් ඇහුවම කියන්නේ මගේ ඊගාව ප්‍රොජෙක්ට් එක මචං මෙහෙම මං හිතන්නේ මේ භාෂාව මාරු වෙච්ච එක තරමක ඉංග්‍රීසි තියෙනවා අපිට කියලා. ඒ කියන්නේ ඇත්තටම ප්‍රොජෙක්ට් තමයි ඒවා. ඒ කියන්නේ මං හිතන්නේ සත්‍යගේ වගේම ප්‍රොජෙක්ට් නෙවෙයි ඒවා කලාකෘති කියලා. දැන් මම මේ ප්‍රශ්නේ මහාචාර්ය ජගත්වීර සිංගෙන් අහන්නම් මේ මොකද මේක මේ වෙන තැන්වලදී අහුවට උත්තර දෙන්න නැති හින්දා මේ බොහොම අමාරුවෙන් මෙතුමාව අපි ගෙන්න ගන්නෙත් මේ සංවාදවලට. මේ ඒක නිසා මම මේ ප්‍රශ්නේ අහන්නම්. දැන් ඔබ සඳහන් දැන් අහිංසකයන්ගේ ආරාමයේ ගැන මේ ප්‍රශ්න අහුවහම අනිත් තැන්වලදී මේ එහෙම සඳහනක් කරේ නැහැ සහ අපිට එහෙම උත්තර දුන්නේ නැහැ. ටක් ගාලා වචනෙන් දෙකෙන් උත්තරේ දුන්නා. එහෙම කියන්නේ නැතුව අහිංසකයන්ගේ ආරාමය අද වෙනකොට නැහැ. ඒක කලාකෘතියක් හැටියට ඉතිහාසයේ පැවතුණු කලාකෘතියක් හැටියට අද පෙනෙන්නේ නැති කලාකෘතියක් හැටියට ඔබේ අදහස මොකක්ද? ක්‍රියාදාමයේ what to say මේ මැතිනේ ඒක අහිංසකගේ ආරාමයේ දැන් කියලා වැරදිම බොත්තමක් ඔබන්නේ දැන් මේ ඔඩියන්ස් එකත් හොඳට මහන්සි ඇති. මොකද දැන් අහපින්නම් කියන්නේ මෙහෙම තියෙනවා. අහිංසකගේ ආරාමය කියන එක එක්තරා විදිහකට කවදාකවත් සම්පූර්ණ වුණේ නැහැ. පළවෙනිම කරුණ. ඒක හදපු දවසේම අනාථ වුණා. වගේ දෙයක් තමයි සිද්ධ වුණේ. ඒකට ඒක මොකක්hari දන්නවනේ මට විවිධ හේතු නිසා. ඒ වගේම ඒක ඒක ගැන හිතපු එක්කන හැටියටත් මගේ අතුනුත් සිද්ධ වුණා. මම ඒක වෙන ආකල්පයක් කරලා මම ඒක චන්ද්‍රිකා කුමාරතුංග මහත්මියට පෙන්වුවාම එයාට ඕනුණා ඒක ඇඹිලි පිටින් මේ කොළඹට ගේන්න. මං කිව්වම ඒතර ගන්න කොළඹ ගේනවා නම් අපි ඒක ඔය සියලුම අපරාධ කරන්නේ රාජ්‍යයේ ගාමක ආයතනයේ වෙන පාර්ලිමේන්තුව අසල අපි තනක තියමු. එතකොට ඊට පස්සේ ආයකට කැමති වෙනවා. ඊට පස්සේ මං කිව්වා එහෙනම් කතාවේ මට එක ඔබතුමිය හෝ ඔබතුමියගේ පක්ෂයේ නම සහිත බෝඩ් එකක් ඇතුළත අපි නොගහමු කියන අයිඩියල් මම දෙයක් දෙමු කියලා. ඒ ඔක්කොම තමයි මේක අවසානයේදී මැකෙන්නේ. මේක අවසානයේදී මම පුද්ගලයෙක් හැටියට කලාකරුවෙක් හැටියට මට ඕනේ that's nonsense. පක්ෂ දේශපාලනේ පුරාම පේන්නේ නැති ජන හැමෝටම අයිති වගේ එකක් හරි ගස්සන්න. එම නිසා මේක අඩොත් අයිති වුණේ නැහැ. ඒක වුණේ that's also my mistake. නමුත් මහන් එතන තියෙන ඛේදවාචක එක නෙමෙයි. ඒක එහෙම වෙන්නේ කොහොමද? මේ රටේ
පක්ෂ වලින් පිට ඒකයි මට කිව්ව මම දිග ලිපියක් ලිව්වා. ඔක ඉන්ටර්නෙට් එකේ තියෙන ඉංග්‍රීසියෙන් ලියපු ලිපිය. මේ රටේ ජනතාව කියලා කට්ටියක් නැහැ. ඉන්නේ පාක්ෂිකයෝ. එක්ක කුලව. අපි ආන්තික ලෙස ද්‍රවීකරණය වෙලා ඉන්න තැනක මම පරිකල්පනය කරා නැහැ. පක්ෂ වලින් ගලවලා කිසියම් දෙයක් රකින්න පුළුවන් කියලා. ඒක තමයි ඒක අන්තිමට කිසිම සැලකිල්ලක් නැතුව ගියා. නමුත් මම නෑ අහපින්ද කියන්න ඕනේ. ඒක ලයිඩන් විශ්වවිද්‍යාලයේ ප්‍රොෆෙසර් වන් කුයි කියලා කියන එකන අගයගේ කලා ඉතිහාස පාඩමට ඇතුල් කරා meaningful places of the contemporary world කියලා. ඔස්ට්‍රේලියානු පත්‍ර කීපයක් දිග රචනා ලිව්වා ඒක. ඊට පස්සේ දකුණු අප්‍රිකාවේ ජස්ටිස් සැක්ස් මට ආරාධනා කරා එවැනි දෙයක් බැරිදවාට ඇවිල්ලා ජෙෆ්රි බාවාගේ එකතු වෙලා දකුණු අප්‍රිකාවට හරි ගස්සලා දෙන්න ඒගොල්ලන්ගේ ඇපතයිඩ් එක ඇන්ටි ඇපතයිඩ් අරගලයේ සම්බන්ධයෙන්. නමුත් ඒකට ශ්‍රී ලංකාව තුළදී එහෙම මෙයක් වුණේ නැහැ. මොකද ඒක හැදුවේ අයවත් ඒකට සැලකිලා දැක්ුවේ නැහැ. මොකද ඒකේ මම ඒක මගේ අයිඩියලිස්ටික් දේශපාලනයේ විසින් එක අනාථ වුණා. මොකද මගේ අයිඩියලිස්ටික් දේශපාලනයේ හිතුවා මේ රටේ කට්ටියක් ඉඳී කියලා මේක පක්ෂ වලින් පිට කළා ඔන්නම දෙයක් තමයි වුණේ අන්තිමට. ඉතින් මේක මකලා දානකොට හැමදාම උදේ හවස මම ඒක ගාවින් ගමන් කරනවා පුරා විද්‍යා පශ්චාත් උපාධි ආයතන ඒක බොහොම මුසල දෙයක්. බොහොම අවුරුදු ගාණක් සැලසුම් කළා බොහොම personally traumatic අත්විඳලා දෙමව්පියොත් එක්ක කතා බගලම පොළොව ඒගොල්ලෝ හැමෝම කියපු දේ තමයි අපේ දුක ගැන මේ රටේ කාටවත් අපේ වේදනාව ගැන කාටවත් කිසි සැලකිල්ලක් නැද්ද මේ අපි අර කතාවර පිච්චර කේවා කියමු කවුරුත් මේක ගැන සැලකන්නේ නැද්ද ඉතින් මට ඒගොල්ලෝ අන්තිම රෙල්ලේ අපිට දෙන්න ඔයා මේක හර එක අවස්ථාවක් දෙන්න පබ්ලික්ලි මෝන් කරන්න මේ චිත්‍රපටය සම්බන්ධව අපි කතා කළ යුතු වැදගත් කරුණක් තියෙනවා ග්‍රීවබිලිටි කාටද වැළපෙන්න පුළුවන් වැළපීමේ හැකියාව තියෙන කාටද මොකද මට නම් මේ භූපති this is one of the best films most enigmatic films මේ ලංකාවේ මෑත කාලේ මම දැක්ක ඊළඟ එක තමයි කවුරුත් කැමති නැති ආකාශ කුසුම මම හිතන්නේ මේ pre political social actions සහ මේ opaque තත්වයකින් කරන අරගල අහිංසක ආරාමයේකත් ඒ විදිහේ opacity අස්සේ මම කරන හද වරලක මම හිතන්නේ අපි මහ කර තියෙන අර්බුදයක් ඒකට මම දෙන උත්තරය තමයි මමත් වග කියන්න ඕනේ ඒක එවැනි ඒක එහෙම අතුරුදහන් වුණාට ස්මාරකයේ බැකෙනවා මොකද මම පරිකල්පනය කරපු ක්‍රමය is not යථාර්ථවාදී නෑ ඒක ගොඩක් ෆැන්ටස්ටික් වගේ ඒ කාලේ ඒ කණ්ඩායම තුළ ලංකාව තුළ කිසිම අර්ථභාරී විරෝධයක් ආවේ නැත්තේ නෑ ආව නේද අඩුත් මේ ඒ වෙනකොට ඒක විනාශ වෙලා ඉවරයි it is become a public toilet විනාශ කරන්න ඉස්සලා විනාශ වෙලා ඉවරයි ඒක පෙරවලට මම නෑ ඒක ආවත් නැත්නම් මේ මට මතකයි කවදාද මේ කට්ටිය හිටිය විරුද්ධව කතා කරා නේද නෑ මිනිස්සු විරුද්ධව කතා කරන්නේ ජාත්‍යන්තර ප්‍රවණතාවක් කියලා ඉන්දියාවේ ඇමරිකාවේ හැමතැනම මේ කාල පරිච්ඡේදය ඇතුලේ අරාකුටේ විනාශ කිරීම අතිශය ඒ කියන්නේ පරපතර ප්‍රශ්නයක් ඇතිසා ඒකම මේ ඒ කියන්නේ මධ්‍යපන්තික බුද්ධිමතුන් ඒ කියන්නේ කලාතුරන් විශ්ේ ඒකට මොකක්ද කියන්නේ විහාරේ මම කණ්ඩායම ඒ කලාව ආරක්ෂා කිරීම සම්බන්ධව ඕන් විදිහට අන්ත බංකොලොත් භාගයක් වශයෙන් පෙන්වනවා ඒක අක්ෂේ වලට මට දැනගන්න කැමති ස්මරණ සමාප්ති ටෙලිචිත්‍රපටිය 1999 ආශ්‍රිත කාලයේ නිෂ්පාදනය වෙලා මම දන්නේ නැහැ කොහොමද ඒක ජනගත වුණේ කියලා. කියන්නේ ටීවී එකේ පෙන්නන්න නැති මොකක් හරි channel එකක. ඒතර මම දැනගන්න කැමති ඒ කාලේ ඒකට තිබිච්ච public reception එක මොකක්ද? ඒ ආශ්‍රිතව යම්කිසි ඩයලොග් එකක් සිදු වුණාද? කොහොමද ඒ කාලේ ඒක මිනිස්සු පිළිගත්තේ විශේෂයෙන් දකුණේ සමාජය ඒකත් එක්ක ගනුදෙනු කරේ කොහොමද කියන එක. Can I add another question? මම හිතන්නේ චිත්‍රපටයට සම්බන්ධ වෙච්ච yes. Can I add one more question? Okay. Thanks. One of the several very fascinating aspects of this film I see is the roles that are exhibited there in terms of gender. And while the red thread of the whole film seems to be centering around the male protagonist, it is actually two female protagonists who play the very complex roles.
And in one case, as it has been said, the female protagonist even has been the driver of the film. Now, 18 years later, I think it's good to review such film. I think it's a nice gesture of the organizers to grace flowers to the two female protagonists who are here today. At the same time, I find it a little surprising to see 4 male persons discussing, reviewing the film. And I would like to ask the 4 of you whether you see any gender roles in the way how Sri Lanka tries to deal with its past. Look back critically, try to cope, try to not forget, but somehow cope. Well, I agree with you. Like, as I was trying to make the point in my presentation, like, the first thing is that, these 3 main roles are metaphorically implicated in each other. And by being implicated with each other, but it is these, as you just said, like, these two female characters make the presence of the male one. But you made even more interesting comment, like, why are there no women on the stage? Well, I've been teaching in the university for the past 30 years. That's a problem. And we've been working even in the visual arts field, and we have that. But we have that, we acknowledge it as a problem, we work for it, like in various ways. Well, I don't know what to say. Well, there are so many things that one can say, but not in an audience like this, because it will take a long route to get into the problem of female participation in all sorts of discourses in art, especially in visual arts. But in film, you have a lot of. Considering the film, I think that it deals with a much more, social issue rather than gender differences. And of course, there are gender factors already in the film. But personally, I think it's much more, much more political, economical, and much more social, dealing with social contradictions. And the second comment that you made regarding this event, personally, I believe that gender, when you're considering gender, it don't have anything to do with the body. It's about the discourse. So I think Jagat has already represented, Jagat has tabled really interesting points and critical thoughts on gender facts on the film. So personally, I don't think you have to balance gender with representing a female body or male body. So it's much, discourse is much more beyond that, I believe. Okay, thank you. මම හිතන්නේ හසිනී අහපු ප්‍රශ්නෙට උත්තරයක් තියෙනවා. මම සඳහනක් කරයි කෞශල්‍ය චිත්‍රපටයේ පිළිබඳව සහ චිත්‍රපටයේ ප්‍රදර්ශනය සහ ඒ පිළිබඳව නැගුණු සාකච්ඡාව මොකක්ද කියන එක සම්බන්ධයෙන්. මම කතා කරන්නේ මේ සත්‍යජිත් නැති නිසා මම හරියටම මටත් ඉතින් ලොකුවට මේ මතක නැහැ අවුරුදු 20ක් නිසා මේක මේ රිචඩ් ඩි සොයිසා මහත්මයාගේ මොකද කියලා ඇනිවර්සරි එක වෙනුවෙන් ඩෙත් ඇනිවර්සරි එකට රූපවාහිනියේ මේක එකපාරක් ITN රූපවාහිනියේ channel දෙකේ එකම වෙලාවට මේක මේ විකාශය වුණා මොන වසරේද කිසිම පබ්ලිස් දැන්වීමකින් තොරව පබ්ලිසිටි නැතුව මොන වසරේද 2000 වසරේ. ඉතින් ඇත්තටම මේ ගැන ලොකු කතාබහක් දැක්වුන්නේ නැහැ. එක්තරා චිත්‍රපටි අධ්‍යක්ෂකවරයෙක් මම අවාසනාවකට ලංකාවේ හිටියෙත් නැහැ ඒ කාලේ අධ්‍යක්ෂකවරයෙක් සත්‍යජිත්ට ලියලා ඊමේල් එකක් මට එවලා තිබුණා මේකේ පොලිටික්ස් නැහැ කියලා මේ this doesn't have no political line කියලා. ඉතින් ඒක ගැන අපි ටිකක් විස්මයටපත් වුණා. දැන් එවැනිම මට මේ කතා කරද්දිත් මට දැනෙච්ච කාරණයක් තමයි මේ පොලිටික්ස් කියන්නේ අර ලිප්ටන් වටරවුමේ කරන ඒක
ඒකද පොලිටික්ස් කියන එක මම හිතන්නේ ජගත් වීරසිංහ මහත්මයා සඳහන් කරපු ආකාරයට මේ ඒක බොහොම එළියට ඍජුව එන කාරණයක් හැටියට නෙමෙයි මං හිතන්නේ මේකේ මේ චිත්‍රපටය යන මට දැනෙන හැටියට බොහොම මේ යටින් දිවෙන හුයක් හැටියට තමයි යන්නේ විශේෂයෙන් මේ අසංග දොස්තර මහත්තයාගේ චරිතය ඔස්සේ මට හිතෙන්නේ ඒක මම ඇත්තට මේක ප්‍රශ්නයක් හැටියට භූපතිගෙන් අහන්නත් හිටියේ මේ ඔබ කියපු කාරණයක් ජගත් වීරසිංහ මහත්තයා කියපු කාරණයක් අතර ඔහු කියපු එක දකින්නේ කොහොමද කියලා. ඔහු විස්තර කරපු එක. ඒ කියන්නේ දේශපාලනය කියන එක ඔහු මේ ડોક્ટર අසංගගෙන් අරගෙන ඔහුව විස්තර කරපු ආකාරයට ඔහු දේශපාලන සත්වයා වෙන ආකාරය සහ ඔහුගේ හැසිරීම භාෂාව භාවිතය එවැනි ඉතා සියුම් දේවල් වලින් මේක ඒ අටින් දුවන දේශපාලනය. එහෙම එකක් තියනවා කියලා මට හිතෙනවා. ඒකයි. ඔව් මෙහෙමයි. අසංගගේ චරිතය දේශපාලනික නැහැ කියලා මම කොයිලාවත් කිව්වේ නැහැ. of course ඒක දේශපාලනික නිෂ්පාදනයක්. මම කියන්නේ මම ගත්තේ උතනින් නෙමෙයි point එක. අසංගගේ චරිතය දේශපාලනිකද නැද්ද? ඒකේ දේශපාලන පසුබිමක් නැද්ද කියන එක නෙමෙයි. මම හිතන්නේ ආර්ට් කියන එක එතනින් නෙමෙයි ගන්නෙ. ආර්ට් කියන එක ගන්න රෙප්‍රසන්ටේෂන් එකක් විදිහට බේසිකලි අපි හිතමු ගත්තොත්. මේකේ ඒ කියන්නේ ආර්ට් කියන එක non representative arts තියෙනවා දැන් අනිවාර්යෙන්. but මේ චිත්‍රපටිය ගත්තම මේකේ metaphoric process එකේ ඔක්කොම ගත්තම යම් representation එකක් හැම වෙලෙම තියෙන්නේ. නියෝජනාත්මක යොමුවක්. එතකොට මම බලන්නේ මේ චිත්‍රපටිය විසින් ගොනු කරන language එක හරිම complex. වා කිව්වා වගේම හරිම complex සියුම් තැන් තියෙනවා අනිවාර්යෙන්. ඒකෙදි මේ චරිතය විසින් යෝජනා කරන අපිට ඒ කියන්නේ මේ චරිතේ පැවැත්ම ගොඩනගනකොට ඒක කොයි වගේ නියෝජනයක්ද ඉදිරිපත් කරන්නේ කියන එක. ඒකෙදි මම කිව්වේ අදේශපාලනිකයි මේ චරිතය දේශපාලනිකයි හෝ අදේශපාලනිකයි කියන එක නෙවෙයි චිත්‍රපටයේ විසින් ගොඩනංවන අවසානයේ ඉදිරිපත් කරන අපි කියන අයිඩියොලොජි එක දෘෂ්ටිවාදය. ඒ කියන්නේ මම හිතන්නේ මේ මාතෘකාවම තමයි. ඒ කියන්නේ මේ හැම සත්වෙක්ගේ ක්‍රියාවලියක් තුනම දේශපාලනයක් තියෙනවා කියන එක තමයි 90 දශකයේ ආපු දේශපාලනය. ඒ කියන්නේ අපිට ලොකු දැන් උදාහරණයක් විදිහට අපි ගත්තොත් හෝගාන පොකුණ වගේ චිත්‍රපටියක ගෙනාපු මූලික තේමාව ඌටත් වඩා ඕපන් කියනවා ඔය කියපු එක. බොහොම එලිපිට කියනවා. මම කිව්වේ මීට වඩා එලිපිට මේ අයිඩියොලොජි එක කියන්නේ විමුක්තික චිත්‍රපටිය කියලා. ඒ කියන්නේ මේ සමාජයේ ප්‍රතිරෝධතාවලින් එළියේ තියෙන පැවැත්මක දේශපාලනයක් නැද්ද කියන එක. දේශපාලනිකයි. ඒක අනිවාර්යෙන් දේශපාලනයේ ප්‍රතිඵලයක් තමයි. අපි එතකොට ඒ කියන්නේ ඒක විසින් ඉදිරිපත් ඒ කියන්නේ ඒක විසින් ඇති කරන ආචරණය මොකක්ද? ඉෆෙක්ට් එක මොකක්ද කියන එක තමයි බලන්න ඕනේ. ඒතර මගේ යෝජනාව උනේ ඒ කියන්නේ මේක අයිඩියොලොජිකල් කියලා දෘෂ්ටිවාදාත්මකයි කියලා. ඒ කියන්නේ මම හිතන්නේ පානිත් වෙන පැත්තකින් ගිහිල්ලා චරිතයෙන් නැතුව චිත්‍රපටීය සමස්තය පැත්තෙන් එකයි රාජ්‍යය සහ මේක ඉදිරිපත් කරන මහේක්ෂ තොරතුරු අපි කියනවා සුපර් ස්ට්‍රක්චර් එකකින් ඉදිරිපත් කරන දේවල් වලින් කිව්වේ. ඒ කියන්නේ මේකට වග නොකියන ඉන්ඩිවිජුවල් කැරක්ටර් එකක් ඉන්න එක. මේකට ඩිරෙක්ට් වග නොකියන. එතකොට මෙහෙම චරිතෙ ඉන්නවද නැද්ද ඇත්තට ලෝකේ කියන එක නෙමෙයි කතන්දරේ. මේ චිත්‍රපටියෙන් ප්‍රසන්ට් කරන්නේ ඇයි මේක? අපි උදාහරණයක් විදිහට ඒ කියන්නේ අපි අද ලෝකේ ගත්තොත් අපි හැම කෙනෙක්ම අපි දන්නවා මේන් අයිඩියොලොජි එක තමයි කියන ඒ කියන්නේ මට තියෙනවා මගේ දේශපාලනයක් කියලා. ලෝකේ එහෙම තනි දේශපාලනයක් තියෙනවද කියන එක ප්‍රශ්නේ. කියන්නේ මහේක්ෂ තර්කණය අතාරිමින් ඉන්ඩිවිජුවලිසම් එක යන අයිඩියොලොජි එක. අපි මේ අද ජීවත් වෙන එකේ ආරම්භය කියලා මම කිව්වේ. මෙයාගේ චරිතය. අඩුමතරමේ පවුලටවත් වගේ කියන්නේ නෑ යා. ඒ කියන්නේ අපි හිතමු දැන් මේ ඒක එනවනේ ලොකු සිස්ටම් වයලන්ස් එකක් නෙන්නේ. අපි හිතමු 89 වගේ තැනක් ගත්තම විශාල සිස්ටමැටික් වයලන්ස් එකක් ඒක. ඊටාම පද්ධතිගත එක පැත්තකින් ජනතා විමුක්ති පෙරමුණ ඉන්නවා අනිත් පැත්තෙන් රාජ්‍යය ඉන්නවා මේව අතර ගැටිච්ච විශාල අරගලයක්. ඒක යට ලේයර් එකේ තියෙනවා පවුල් අතර තිබ්බ සම්බන්ධකම් ජගත් විග්‍රහ කරා වගේ කුලයේ ඉඳලා ඒකේ තියෙන සංස්කෘතික තර්කනවල ඉඳලා තියෙන විශාල අපි කියනවා බලාධිකාරියක් නේ. බලාධිකාරියක්. මේ හයිරකෙක් ගත්තම මෙන්න මේ වයින් මිදිච්ච. ඒ කියන්නේ මේකේ අවසාන තර්කණය වෙන්නේ මානවවාදය කියලා මම කියන්නේ. ඒ කියන්නේ මේ ඒ කියන්නේ පොලිටිකල් පොසිෂන් එකකින් එළිය පොලිටිකල් පොසිෂන් එක කියලා මම නැවත කියන්නේ වාමාංශිකෙක් වෙන්න හරි එකක් කියලා නෙවෙයි. ඒ කියන්නේ මේ චිත්‍රපටියේ මේ චරිතය ගියාම එයා පවුලට වග කියන්නෙත් නැහැ. අපි කියමු මේ එකකටවත් ඍජු සම්බන්ධයක් නැති ස්වයක්ත පැවැත්මක් හැදෙනවා. ජීසස්ගේ නියෝජිතයා වගේ. සෝරි මේ ගෝඩ්ගේ නියෝජිතයා වගේ. හරිම ස්වයක්තයි යාගේ පැවැත්ම. වෙන කිසිම තර්කණයකින් ගේන්න බෑ යාගේ චරිතය. ඒ අර්ථයෙන් තමයි මම කිව්වේ මෙන්න මේක තමයි අද දවසේ අපි ජීවත් වෙන අයිඩියොලොජි එක කියලා සම්පූර්ණයෙන් ඉන්ඩිවිජුවලිසම් එක.
අපිට අපේම වූ ලෝකයක් තියෙනවා කියන එක. අන්තර් සම්බන්ධයක් නැති. මේක තමයි මම ගෙන්නේ නැතුව නැතුව අනිවාර්යෙන් ඒක පොලිටිකල් ප්‍රොඩක්ට් එකක්. පොලිටිකල් ප්‍රොඩක්ට් එකක්. බුබුතිය මම හිතන්නේ පණිනි සහෝදරයා මෙයාගේ සඳහනක් කරා මේ ඒක පිළිබඳව මේ අසංකගේ චරිතයේ දේශපාලනිකද නැද්ද කියන එක පිළිබඳව ඔබ සඳහනක් කරා ඒ වෙලාවේ පොඩ්ඩක් පැහැදිලි කරන්න. අසංගගේ චරිතය අපි කියන්නේ පොලිටිකල් කැරක්ටර් එකක් කියලා මට නම් කියන්න බෑ. ඒක පොලිටිකල් කැරක්ටර් එකක් කියලා වෙරලා. හැබැයි අසංගගේ චරිතය නිර්මාණය කිරීමේදී පවත්නා දේශපාලනය අනිවාර්යයෙන්ම බලපානවා. ඒ කියන්නේ පන්තින් අතර සමදතා, ඒ වගේම රාජ්‍ය සහ කම්කරු පන්ති අතර තියෙන සම්බන්ධතා, මේ සියල්ල ඔහුගේ චරිතය නිර්මාණය කිරීමේදී බලපානවා. ඒ නිසා පොලිටිකල් දේශපාලනික සාධක ඔහුගේ චරිතය නිර්මාණය කිරීමට බලපානවා. ඇත්ත වශයෙන්ම මේ ඔහු විසින් නියෝජනය කරන්නේ 1900 ওই කාරණා ওই චිත්‍රපටය නිර්මාණය කරනකොට 1997 දී මා දන්නා පරිදි මේක නිර්මාණය කරේ. 1991 සෝවියට් සංගමය බිඳ වැටිලා. එතකොට කිසියම් ආකාරයකට මේ ධනවාදයට විකල්පයක් නැහැයි කියන ආකාරයේ අසාර්දර්ශී දෘෂ්ටිවාදයන් ලෝක පුරා පැතිරෙන කාල පරිච්ඡේදයක තමයි මේ චිත්‍රපටය නිර්මාණය වෙන්නේ. විශේෂයෙන්ම සහෝදරතුමා මතක ඇති 1991 සෝවියට් සංගම බිඳ විසුහාරියත් එක්කම ෆුකුයාමා කියන මහාචාර්යවරයා කිව්වා ලෝකය දැන් නතර වෙලා. ඒ කියන්නේ ධනවාදයට විකල්පයක් පවතින්නේ නැහැ. ඒ නිසා පවත්නා ධනේශ්වර සමාජයට අනුගත වී ඒ හෝ මේ ශුද්‍ර ව්‍යාපෘතිවල නියැලීම තමයි කරන්න තියෙන්නේ කියන සංකල්පයන් ඉදිරිපත් වුණා. දැන් ඒක තමයි අත් වශයෙන්ම ඒ කියන්නේ යම් ආකාරයකට මේ චිත්‍රපටයේ අධ්‍යක්ෂවරයා විසින් අසංගගේ චරිතය හරහා උත්කර්ෂයට නංවන්න හදන්නේ. මේ ධනවාදය පිළි අරගෙන පුද්ගලික දේපොළ සහ ලාභය මත නිෂ්පාදනය කරන සමාජ ක්‍රමය පිළි අරගෙන ඒක ඇතුලේ අපි කියන්නේ උත්තරීතර මානවීය චරිත අපි හැටියට අපි එකිනෙකා ආධ්‍යාත්මිකව හැඩගැහෙමු කියලා කියන එක. ඒ කියන්නේ ධනපති ක්‍රමයට අභියෝගයක් වන පන්තියකට නායකත්වය දෙන විප්ලවවාදී පන්තිය මොකක්ද ඓතිහාසික කියලා අඳුනාගෙන ඒ විප්ලවවාදී පන්තිය ධනවාදයේ පෙරලා දැමීම සඳහා යොමු කිරීමට එරෙහිව ධනේශ්වර ක්‍රමය ඇතුලේ ජාම බේරා ගැනීම සඳහා ඒ හෝ මේ යම්කිසි ආකාරයක ඒක තමන්ගේ ඇතුළට හැරිච්ච සමාජයට හැරිච්චයක් නෙවෙයි ඇතුළට හැරිච්ච ව්‍යායාම වල යෙදෙන්න කියලා කියන එක ඒක ඇත්ත වශයෙන්ම සෝවියට් සංගම මිදවැටීමත් එක්ක ඇතිවෙච්ච අසාර දර්ශනයේ ප්‍රතිඵලයක්. චිත්‍රපටයේ අධ්‍යක්ෂවරයාට යම් ආකාරයක ඒ ආකාරයේ බලපෑමකුත් ඇති වෙන්නේ නැති කියලා මේ චරිත නිර්මාණය කිරීමේදී මට හිතෙනවා. තවත් අදහසක් ඉදිරිපත් කරන්න. අදහස් දෙකක් තියෙනවා අපි. ඔළුව කැසුවා දර්ශන. හරි හරි. සමාවෙන්න. Good evening, everyone. This question might sound as a bit, something rude because I'm targeting 4 men in the panel. So I'm actually addressing my question to Mr. Bhupati Nalin Vikramage. My question is in response to what you mentioned about the gender politics in the film, because this was one of the most integral themes which I came across when I watched the movie. So I was wondering why it is not being, I agree that it was mentioned, but I was wondering why it was not brought up to an extent, because there are 2 leading female characters who are integral for the plot as well as the themes of the film. So my question is, now you mentioned that the movie focuses on the social aspect and not the gender politics. But in my opinion, in going in line with the professor's comment on the relationship between kinship and state, these women, they are hampered not only because of the kinship, but because of their gender, especially because of the role as a mother, and because of the role of as a wife, and also the gender politics mentioned about Richard de Souza in the last few lines. It mentioned about his mother. So I'm asking how you differentiate this social, how do you talk about these social problems and all that
while you differentiate gender politics and leave it out of this equation. And also you mentioned about something about the discourse about women, how body and the other one was not clear to me. But I'm just generally curious because now this, going in depth about the gender politics of the film was quite ignored in the discussion today, which I was expecting something about that theme. So I just wanted to ask, how you differentiate the social and gender politics differently, because this movie and the rhetorical things about war and all that were women play a major role in those. So I just want to clarify, how you differentiate between gender politics and social politics. And I'm sorry if it comes out as a critic because I'm just targeting for 3 men. So thank you so much. Yeah, of course. I didn't mention anything as it's out of gender. But the thing is, according to my reading, it is mainly based on, basically effort of a political revolutionary movement and the after effects of that, the steps they have taken to the process of the revolution that they have tried, basically Janta Mukti Peramuna, and how individual souls have dealt with this matter, politically, basically with the, caste or anything, and with that subtext, of course, gender is there. For me, it's, the broader major topic is the struggle with, as Panini mentioned, it's with capital and how the class differences have gone through as a struggle throughout the history. So it is a specific moment of class struggle. So in that sense, gender in this film, particularly in this film, for me, gender is a subtext. Of course, it is there in each and every film. According to my reading, it is a subtext. You can make a, feminist or any kind of a gender-based reading regarding this film. This is how I read the film. So, and the other thing is, personally, I don't believe that to raise a voice of gender, especially with to be a feminist or, basically to take the stance of a woman, how to take it, you don't need to be a woman. That is a very primary idea in this society that have been, created for many years. Of course, it can be raised by a woman or a man. The basic, that's why I told, basically, it is about the idea that you are concerning with. So, why can't male why cannot a male can't raise a voice of woman? It has done already in the history. So I don't believe to represent women or a feminist idea to place it. It is not a must to have a woman on a stage. It can be there or not. So that's because my concern is on discourse. Discourse must be gender sensitive, not the body, physical appearance. I know that you didn't ask the question from me, but may I respond to something? මේ චිත්‍රපටයේ gender ස්ත්‍රිය දිහා බලන ආකාරය කතා කරන්න ඕනේ. ඒක වැදගත් එක්තරා දුරකට ප්‍රශ්නකාරී ආකාරයකට තමයි ගැහණිය ගැහණිය තමයි රහස් ටික රැකගෙන වේදනාව දරාගෙන ඉන්න ඕන චරිත වෙන්නේ. පුරුෂයාගේ චරිතය තමයි ප්‍රධාන වෙන්නේ. මේ ගැහණිය කරන්නේ සපෝටිංగ్ වඩා වචනේ මේ ප්‍රසාවතාර්ථයෙන් සහ conceptually කරන එක. ඒ මෙහෙමයි. So කිව්ව එක මේක තම හොඳ චිත්‍රපටයක්. There are so many things to talk about. And then I make me ගැහණු දෙදෙනාගේ මහාම සුදුයි. පිරිමියයි තපස්සේ ජයන්තයි නාම තරුණ කාලේ හලුයි. ඊට පස්සේ ඒ විතරක් නෙමෙයි. ඒ ලෙඩා වෙන නාමල්ගේ මූණේ හැරයයි
දොස්තරනෝනගේ මොනේ හතරේ හතවත් සමාන කමක් තියෙනවා. There are so many things to බොහෝ දේවල් තියෙනවා මේක visually body mechanic artist කෙනෙක් දෘශ්‍ය තත්ත්වයන් වල තියෙන සමානකම් සහ ඒවැය තියෙන මේ gender වෙනසක් දකින්න පුළුවන්. Sorry, we didn't discuss that, but ඒක කෙටි කරලා තමයි කිව්වේ මේ චරිත තුනම එකිනෙකා මත රූපාත්මක වශයෙන් implicated. ඒකට හොඳ සිංහල වචන කියන්නේ යැපෙනව නෙමෙයි ඒක කියන්නේ පොඩි හොරකමක යදෙනවා මේ තුන් දෙනාම එකතු වෙලා. නමුත් ඒ හොරකමට වැඩිපුර දායක වෙන්නේ මොකද වගේ පෙන්වන්නේ කියනද? ගෑනු චරිත දෙක තමයි ඒවලට වැඩිපුර ප්‍රයෝග කරනවා වගේ වෙන්නේ. මතක අන්තිම දර්ශනයේදී are you okay කියලා අහන්නේ අර මේ යන්නස අනිත්ක උපති. When you say that, you know, මේ චරිතය වගේ කියන්නේ නැහැ. No, he is going back to Colombo with that island like Robinson Crusoe වගේ මුළු ගමම අරගෙන යනවා. But he is so committed to that idea. කියන්න බෑ යා මේ වෙන එකක් කියලා මොකද අන්තිමට අර අපිට දකින්නනේ ආපහු පාරේ යනකොට දුවපාන් කියලා කියනකොට ඒක කියවෙන්නේ අර දුවන්න බෑ කියන එකයි. ඒ සිද්ධිය ගමෙන්වත් ඉතින් සිද්ධියෙන්වත් ආපහු යන්නේ ඉස්කෝලේ හැමිනේවයි ජයන්තවයි මේක අරගෙන යන්නේ. ඉතින් වට්ටක් හිතන්නේ නැහැ ඔයගොල්ලෝ කියනකොට ඒක මේවා කියනකොට යා මේ අවුට්සර් කෙනෙක් කියන්නේ is engaging in that bloody thing so much. මට මලපයින්නවා සර් කේන් තියනවා ඒක දකින්නකොට තමයි මේ අක්කා මොකටද මේකට මෙච්චර මේ යන්නේ this is a village that you know took everything out of you but නමුත් එයා මායා සහ අර ඉස්කෝලේ හැමිනේ හරහා අමුතු චරිතයක් වඩාත් ඔයා කියන්නේ වෙන ආගමක් කියලා මෙයා කරනවා වගේ හැක නමුත් මට හිතෙන්නේ නැහැ ඒක එයා detached කියලා totally committed to that ඒ ප්‍රශ්නේ පිට එක්කෙනෙක් හැටියට නෑ මම දැක්කේ ඒක කතන්දරේ තමයි අපි අගන දන්නේ නැති එක. ඉතින් අපිට දුස් කියන්න බෑ නේද අධ්‍යක්ෂකවරයෙක් එහෙම කතාවක් කරුවා. ඒක කරන්න පුළුවන්. ඔව් මේ ලිංගිකත්වයේ සම්බන්ධ ප්‍රශ්නෙට නැවත යොමු වුණොත් මම කලින් මේක ප්‍රකාශනපත් කරා මගේ මුල් අදහස් දැක්වීමේදී ඊට පස්සේ දෙවෙනියට අදහස් දැක්වීමේදී ඇත්තටම මූලික ප්‍රශ්නය මේ සමාජය ඇතුලේ වර්ණය හෝ ලිංගිකත්වය හෝ එහෙම නැත්නම් ජාතිකත්වය හෝ එහෙම නැත්නම් කුලය නෙවෙයි අපි මූලික වශයෙන් තේරුම් ගන්න තියෙන්නේ මම ඒකට හොඳම උදාහරණයක් ඇටියට මේ ගිය දැන් දවස් 3-4ට ඉස්සෙල්ලා අපේ ලෝක සමාජ ආදී වෙබ් අඩවියෙන් අපි ලිපියක් පළ කරා ඇමරිකාව ඇතුලේ ඔය මේ කළු සහ සුදු වර්ග භේදවාදය සම්බන්ධයෙන් කළු ජාතිකයන්ට සිද්ධ වෙන අසාධාරණ සම්බන්ධයෙන් ගැන ඒ අනන්‍යතා දේශපාලනය පිළිබඳව සංඛ්‍යාලයකට සහිතව අපි පෙන්නලා තියෙනවා ඒ කළු ජාතිකයෝ අතරෙත් කළු ජාතිකයන්ට ලැබෙන සමස්ත ආදායමෙන් 60% ගණනක් අත්පත් කරගන්නේ ඒ කළු ජාතිකයෝ අතරේ ඉහළම ආදායම ලැබෙන 10 දෙනා. ඒ කියන්නේ ජෙන්ඩර් එක ඇතුළේ ඒ කියන්නේ ඒ වර්ගය ඇතුළේ ලිංගය ඇතුළේ අපි ඒ විදිහට පෙන්නලා තියෙනවා තියෙන මූලික වශයෙන් පන්ති ભેදය කියලා කියන එක පන්ති අනුවයි මේ සමාජ අසමානතාව නිර්මාණය වෙන්නේ. එය වහංගු කිරීම සඳහා ගෙනෙන දෘෂ්ටිවාදයන් තමයි අනන්‍යතා දේශපාලනයේදී ලිංගිකත්වය මුලට ගැනීම, වර්ණය මුලට ගැනීම, වර්ගය මුලට ගැනීම ආදී දේවල් ඒක සමස්තයක් ඇටියට මානව ප්‍රගතියට එරෙහිව ධනේශ්වර ක්‍රමයට එන අභියෝගය වැළැක්වීම සඳහා ඒක අපසරණය කිරීම සඳහා ගෙනෙන අනන්‍යතා දේශපාලනයන්. ලිංගිකත්වය සහ වර්ගය, ජාතිකත්වය ඉස්සරහට ගැනීම. මෙතන ඉදිරිපත් කරලා තියෙන ප්‍රධානම ලක්ෂණය තමයි ඒ දෙන්නගේ බලාපොරොත්තුව මේ මානසික සංස්කෘතික ජීවිතයක් හදා ගැනීමට තියෙන උනන්දුව සහ ආසාව. එතෙන්දී මෙතන පෙන්වන්නේ නැහැ ජෙන්ඩර් වෙනසක් ඒ අතරදී අතසෙන් පෙන්වන්නේ නැහැ. ඒ ජෙන්ඩර් පිළිබඳ ප්‍රශ්නේ සම්පූර්ණයෙන් ඉක්මවා ගිහිල්ලා තියෙනවා. දැන් අයකට ඔන්නේ ප්‍රින්සිපල් සහ ඉස්කෝලේ හැන්නේ නැත්තම් ඒ දෙන්න යම්කිසි මේ සමාජයේ හේතු නිසා ඒ දෙන්නට සාධාරණ හේතු නිසා ඒ දෙන්න රාජ්‍යයේ මේජන්තන් බවට පත් වෙනවා. රාජ්‍ය මර්ධනයේ ඒජන්තන් බවට පත් වෙනවා. සංහාර ඒජන්තන් බවට පත් වෙනවා. එතෙන්දී මේ කැරක්ටරයිසේෂන් එක චරිත නිරූපණය ගත්තන් පස්සේ අධ්‍යක්ෂකවරයා පෙන්වන්නේ නැහැ ජෙන්ඩර් වෙනසක් අතර පෙන්වන්නේ නැහැ. ජෙන්ඩර් නිසා මෙහෙම තියෙනවා මෙහෙම තියෙනවා කියලා. ඒක වෙනම මේ මානයකට පෙන්වන්නේ. එහෙම ගත්තන් පස්සේ අත්වසම මොන සමාජීය සහ දේශපාලන හේතු නිසාද
ඒ දෙන්න ටීචර්ස්ලා දෙන්න රාජ්‍ය ඒජන්තයන්ට අත්වසන්පත් උනේ. එම කියන්නේ යටින් තියෙන ඒක ප්‍රකාශ නොකරන නමුත් අත්වසෙන් මෙතන තියෙන අපත්‍යයට තියෙන්නේ ඒක අත්වසෙන්ම JVP එකේ ඒ කියන්නේ මේ ෆැසිස්ට් වර්ගයේ දේශපාලනයට කරන රියැක්ෂන් එකක් හැටියට. එදා ඒක රියැක්ෂන් එකක් හැටියට විශාල ප්‍රමාණයක් දේශපාලනයෙන් මුදුණු ඒ කියන්නේ ගුරුවරු ටීචර්ස්ලා ගැමියෝ එන සෙක්ෂන් එකක් අත්වසෙන් විශාල වශයෙන් ඩෙස්පරේට් වෙලා ඒක රාජ්‍ය පැත්තට ඇදුණා. ඒක ගත්තන් පස්සේ JVP දේශපාලනයේ තියෙන බැංක්‍රප්සි එකේ ෆැක්ටර් එකක් ඒක. ඒ අනේකතර ගත්තන් පස්සේ දැන් අවසානයේදී ડોක්ටර්ස්ලා දෙන්න බලාපොරොත්තු වෙනවා අත්වසෙන් මේ විදිහේ මානසික සම්බන්ධතාවක් ගොඩනගන්න අවශ්‍යයි කියලා. එනමුත් ඒකේ ප්‍රශ්න හැටියට තියෙන්නේ දැන් මේ ප්‍රශ්න ඉස්සෙල්ලා ආවා. මේක මේ සහෝදර පොඩ්ඩක් කෙටි කරන්න සිද්ධ වෙනවා කාලය පිළිබඳව නිසා ඉදිරිපත් කරන්න. ස්මරණ සමාප්ති කියන හැටියට ප්‍රශ්න ඉදිරිපත් කිරීම මම හිතන එක්තරා ගැටලුවක් තියෙනවා. මම ඒ අදහසට විරුද්ධ නැහැ. නමුත් මෙතන ප්‍රශ්න ඉදිරිපත් කළා මේක මේ මෙමරි කියන එක හිස්ටොරිකල් මෙමරි එකක් මේක. ඇත්තටම මේක ගත්තම මේ හිස්ටොරිකල් මෙමරි එක සමාප්තියට ගේන්න බැරි තමයි අතොසෙන් මෙතන ප්‍රශ්නේ දෙන්නේ 1.47 ඉඳලා මේ හිස්ටොරිකල් මෙමරි එක නැවත මේ විදිහට ට්‍රැජඩිස් වලින් ගිහින් තියෙන ඉස්සරහට. ඒක විසඳීම සම්බන්ධ ප්‍රශ්න හැටියට ඒ පැහැදිලිවම එක මේ විසඳීම පිළිබඳ ප්‍රශ්නය චිත්‍රපටය තුළින් මතු කරනවා තවසේ. අනික අතට මේ ඔය අවසානයේදී ඉදිරිපත් කරන මේ ඉඩියොලොජිකල් කන්ටෙන්ට් එක චිත්‍රපටයේ ඒක විසින් මම හිතන්නේ අර ක්වෙස්චන් එක එක්තරා විදිහකට මේ මැකෙනවා. Sure, really. But I thought in the role of Maya and the way I played, clearly it was she who had to kind of help me in dealing with this situation. I see it very simply. And in there, that's where there is that the tendency for me to play it almost as a, not exactly a mother, but you know what I'm saying? There was that kind of link that I had with her. It was not a passionate relationship that I enjoyed with her. It was a very kind of, she leads the way, so to speak. She helps me to break out of this feeling that I'm trapped with inside of this unresolved conflict. So I saw that as a very powerful role of the woman in helping me, this man who's struggling with this whole past and all of that. From a purely psychological point of view, not so much a political. So if somebody wants to read more into that, that's okay. But the way we played the film, the way I played it, that was the dynamics between her and me. Clearly she was the person who was helping me to break out of this psychological trap that I was in. Kind of seeking liberation, psychological liberation. මේ අදහසක් විදියට කිව්වොත් මේ පොතේ මම ලියලා තියෙන මේවා අරන් ගියාට කවුරුත් කියවන්නේ නැහැ මොකද අන්නතරේ. අපි ලියනවා දාගෙන ඒවල සාමාන්‍යයෙන් කීප දෙනෙක් කියවනවා අරන්නේ මේ මම දන්නවා රොමි කියවන්නේ නැහැ දරුවත් දන්නේ නැහැ. මොකද ඒ නිසා මම ලියුව එකට පොඩි කියන්නේ. ඒ අදහසේ පොඩි ප්‍රචාරයක් විතරක් මම කියන්නම්. ඒක මට කියන්න ඕනේ මෙහෙම එකක්. මේ චිත්‍රපටියේ මම මේ අතීත ව්‍යාධිය වෙත අනාගතයේ වෙන රෝග ලක්ෂණ කියලා. ඒ මනෝවිශ්ලේෂණය කියනවා ඒක යම් රෝග ලක්ෂණේ සිම්ප්ටම් එක. නැත්නම් ඒ සිම්ප්ටම් එක විසඳගන්නේ අනාගතේ. ඒක මම චිත්‍රපටයකට දැම්මොත් මේ දෙන්න මේ ස්කෝලාහාමිනේ අසංගය සහ මේ ඇතිවන ආතතිය මේ ඇතිවන මේ ශක්තිය නැත්නම් ට්‍රෝමා එක විසඳගන්නේ මේ තුන්දෙනා විසඳගන්නේ චිත්‍රපටය තුළ නෙවෙයි. මේගොල්ලෝ විසඳගන්නේ 2000 දශකයේ නැති. ඒක තමයි මගේ අල්ලන්නේ. එතකොට මේ කට්ටියම එකම වේදිකාවට නගින මම මේකට බලන්නේ අවශ්‍යයි.
දැන් ඒක එක්තරා තුවාලයක් ඇතුළේ තමයි මේ චිත්‍රපටයේ සෞන්දර්යය දිවෙන්නේ. 89 වෙච්ච ඒ බිහිසුණු අතීත ස්මරණය ඇතුළේ මේ තුන්දෙනාටම වද විදිනවා. පාපෝච්චාරණයක දෙනවා, අර්ධසාක්ෂිමය ගැටලුවක විදිනවා, පීඩනයක විදිනවා. අන්තිමට ඒක විසඳ ගන්න බැරුව තමයි ඉවර වෙන්නේ. මේ එතකොට මේ චිත්‍රපටයේ සෞන්දර්යය ඇතුළේ තියෙන හිස්තලා. මේ තුන්ගොල්ලම 2000 දශකයේ නැගෙනකොට රණකාමී සිංහල ජාතිවාදී වේදිකාවේ එකට හිට ගන්නවා කියලා උපන්යාසයක් මම යෝජනා කරා. ඒ කියන්නේ තුවාලෙ විසඳ ගන්නවා. ඒ කියන්නේ මේ ඉස්කෝලාවේ අසංගත මේ සියලු සිංහල බෞද්ධ ග්‍රාමීය පවුලම අවසානයේ මානෙන් මල් හලම් දෙනවා එකට. අපි එතන ඉඳලා මේක නැවත කියවුවොත් ස්මරණ සමාප්ති ස්මරණ ඉවර නැහැ. ඒක ස්මරණය සමාප්ති වෙන්නේ වෙනත් මේ ස්ට්‍රක්චර් එකක් ඇතුලේ. ඒක තමයි නිකන් ඒ ආටිකල් එක ඒ අනාගතයේ ඉඳලා අපි නැවත මේක කියවමු කියන එක තමයි චිත්‍රපටයේ කරන යෝජනාව. මම හිතන්නේ කවුරු මම කතා කරලා දන්නේ නැහැ කොහොමද මේ පාර්ට් එක අපි මතක නොකළොත් මොකද චිත්‍රපටය වෙන්නේ 2000. හැබැයි 2000යි 2010යි අතර තීරණාත්මක දේශපාලන වෙනසක් ලංකාවේ සිද්ධ වෙනවා. ඊට කලින් නැතිබුණු රණකාමී සිංහල ජාතිකවාදී නව දේශපාලනය පටන් ගන්නවා. මේ දේශපාලනේ හිතන්නේ සතුරු ඔක්කොම යාළු වෙනවා. මිතුරු ඔක්කොම තරහ වෙනවා. හිතා ගන්න නැති උන් එකතු වෙලා ජෑම් වෙනවා. يعني ඊට පස්සේ කුඩින් එකයි මේ සාඩින් එකයි එකතු වෙනවා. ඒ වගේ අමුතු ජෑම් එකක් හදලා ඒක ස්ටඩි කරන්න වෙනවා. ඒ කියන්නේ 2005 වෙනකොට. ඒ රාජපක්ෂගේ ප්‍රශ්නයක් නෙවෙයි. ඒකෝට මම කියන්නේ ඒක ඇතුලෙන් මේකට චිත්‍රපටිය කියවන පසුආවර්තිත කවුලක් ලැබෙනවා. ඒ අදහසයි ඒක තමයි මට කියන්නේ ඒක හරහා තමයි මගේ අදහස මම යෝජනා කරන්නේ. සහ මම හිතනවා චිත්‍රපටියක් කියවන්න කොහොමද දේශපාලනයක කියන මේ ප්‍රතිරු ආවෙන්ද මම ඒක උගක් අයිට එක සමහර කොච්චර කිව්වත් තේරෙන්නේ නැහැ. කොච්චර කිව්වත් තේරෙන්නේ ආය කියන්නේ චිත්‍රපටියක් කියවන්නේ චිත්‍රපටිය තුල නැති දේ තමයි කියන්නේ. ඒක චිත්‍රපටි විචාරයක් කියලා කියන්නේ චිත්‍රපටියේ මර්ධනය කරලා තියෙනවා නම් දෙයක්. ඒ රූපරාම විසින් මර්ධිතයක් තියෙනවා නම් යටපත් කළ දෙයක් තියෙනවා. චිත්‍රපටිය තුල නැති දෙයක් තියෙනවා. ඒ නැති දේ කරා යන එක තමයි සිනමා විචාරය වෙන්නේ. ඒකට අපිට යන්න වෙන්නේ සමාජීය දිහාවට තමයි. එතනදි මම හිතනවා මේ ඉතින් භූපති අදහස් කරපු එකක් මම පණින්නේ අදහස් කරපු එකක් මේ දේශපාලන මානියද. මෙන්න මේකේ තියෙන මර්ධිතයේ වෙනද අපි කතා කළ යුතුයි කියන අදහසේ මම ඉන්නවා. හැබැයි ඊට පස්සේ ගැටලුවක් කරනවා. ඒක ඇත්තටම එහෙමද? 10ක් විදිහට මම හිතන්නේ භූපති ප්‍රවේශන මම කැමතියි. ඒ කියන්නේ මේ කැලලට උදාහරණයක් විදිහට මේකේ පසුබිමේ ඉන්න මේ අසංගකේ චරිතය ඉන්නේ ශාල අරගලයක පසුබිම කරගෙන හැබැයි අරගලයේ ගෑවෙන්නේ නැතුව කියන අදහස. ඒ කියන්නේ අදහස යොදනා කරපේක හොඳයි. මම ඒක තමයි වෙන්න ඕනේ. හැබැයි ඒ අදහසට මම කරා එකක නැහැ. ඒ කියන්නේ අදහස එහෙමද? නැත්නම් එයා මොකද පසුතලයේ නියෝජනය කරනවද නැද්ද? ඒකෝ දේශපාලන ක්‍රියාදාමයේ නැතිද? ඒ කියන්නේ ඒක අසංගය ඇත්තටම ක්‍රියාදාම තුල නැද්ද? මට අනුව ක්‍රියාදාම තුල යන්නේ. එයා කියන සක්‍රීය දේශපාලනය තුල නියෝජනය වෙන්නේ නැහැ කියන උපන්යාසයේ මත තමයි මේ විවේචනය ගෙන්න පුළුවන්. ඒක නේද මම හිතන සංවාදයක් ඒක මම හිතනවා ඒ කියන්නේ මේ ඉදිරියට මේ මම කරන්න පුළුවන් සංවාදයක්. සහ අවසාන වශයෙන් මම හිතනවා අර මාක්ස්වාදී ගැන කිව්ව කාරණේ ඒ පන්ති අරගලේ මූලික වීම සහ අනුකූල අනන්තතා දේශපාලන යටපත් වීම කියන එක මම හිතන්නේ වැදගත්. ඒක මේ යුගයේ කතා කරන්න ඕන දෙයක්. ඒ කියන්නේ මොකද උගක් අය ස්ත්‍රීවාදය, ජාතික ප්‍රශ්නය සානිකුත් සංස්කෘතික ලිබරල් ප්‍රශ්න උඩට ගෙනilla මූලික අරගලේ පන්ති අරගලේ පිළිබඳ කාරණා යටපත් කරලා තියෙනවා. හැබැයි තව කාරණයක් තියෙනවා. පන්ති අරගලේ ගැන කතා කරන අය අර අනන්තතා දේශපාලනයේ තියෙන සුවිශේෂතාවක් අතහැරලා තියෙනවා. බැරිකම නිසා වෛද්‍යවරිය ඇවිල්ලා එයා නේද ඒක ප්‍රකාශ මේ කතා කරන වචන මාධ්‍යයට ගන්නෙ අපේ භාෂාව ඇතුළට ගන්නෙ අර ලිංග භේදය ගැන කතා කරපු ඉඳන් මම කියන්නේ මේ ඇත්තටම මේ අවස්ථාවේදී වෛද්‍යවරයා නපුංසකෙක් නෙමෙයිද කියන්නේ රියල් මට අනුනා රියල් නපුංසකෙක් මොකද තමන්ගේ මලගම නැත්තම් පවුලේ මලගම වෙච්ච තරට ඇවිල්ලාට සමහර දේවල් විඳින්නේ කොහොමද නැති මුට්ටිය විඳින්නේ කොහොමද ඒක හරියට අම්මා තාත්තා බින්න වෙච්ච තැන වලුඩේ තියාගෙන අරක්කු බනවා වගේ වැඩක් මම කැමතියි ඔබ අදහස් දැනගන්න. ඔව් මම ඔක ලියලා තියෙනවා ගොඩක් වෙලා නැති හින්දා මම කොහොම කෙටියෙන් කියන්න. ඒ කියන්නේ මම ඔක ලියලා තිබ්බ අර සහෝදරියටත් එක්ක මම යෝජනා කරන්නේ ඒක ටිකක් කියවන්න. මම ජෙන්ඩර් එකට ඇතුල් වෙන තැන. ඒ කියන්නේ මම මේ ඔක්කොම කියන්න බෑනේ ස්ටේජ් එකේදී පොතේ ලියලා තියෙනවා.
ඒ කියන්නේ මේ මම එක කිව්වේ ඕක මම ලියලා තියෙනවා සයිකෝ ඇනලිටිකලි. ඒ කියන්නේ මේ යුගයට එනකොට 90 දශකයට වෙනකොට පැටර්නල් මද කෙනෙක් අපිට හම්බ වෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ හොඳට මේකේ සෙමියොටික් එක බලුවොත් ඔය සහෝදරයා කිව්වා වගේ චාන්දනිකේ කැරක්ටර් එක ගත්තම මේක හරිම විශාල පෞරුෂයක් වෙනවා මට හිතෙන්නේ. හරිම පැටර්නල් ඒ කියන්නේ මද කියලා කියන්නේ මම මේ දරුවෙක් ඉන්නවද නැද්ද කියන එක නෙමෙයි. සයිකෝ ඇනලිටිකලි ගත්තම පැටර්නල් රිප්‍රසන්ටේෂන් පීතෘ රෙප්‍රසන්ටේෂන් එකක් තියෙන යාගේ. ඊටාත්ම හොඳ පෞරුෂයක්. යා මේ ඇම්බරින ලඳ බොළඳ මේ මල් වලට අර මේ සෝ කෝල්ඩ් අර මේල් ෆැන්ටසි එකේ ඉන්න ගෑනු ළමෙක් නෙවෙයි යා නේ. එයා එක පැත්තකින් අපි ගත්තොත් එයා විවාහක වෙලා ඉඳලා යම් තරමක අපිට ඉන්යා මැචුරිටි එකක් ඇතුළේ ඉන්න කෙනෙක්. ඒ වගේම අර ඒ පෝසස් ගත්තත් අපි ජගතුත්ගේ චිත්‍ර කලාවේ හරීමේ තියෙන අර ඉඳගෙන අර ඔළුව තියෙන තැනම පෝසස් ගත්තත් හරීම ඒ කියන්නේ ගර්ල්ෆ්‍රෙන්ඩ් රූපිකයකට වඩා මාතෘ රූපිකයක සම්බන්ධයක් තමයි පීටගේ චරිතයත් එක්ක තියෙන්නේ. එතකොට ඒ කියන්නේ අපි ගත්තොත් 90න් පස්සේ පිරිමි කියලා කියන්නේ ඇත්තටම අපි මේල් ඩිස්කෝස් එක ගත්තොත් මට හිතෙනවා කිව්වා වගේ හොඳටම ඉම්පෝටන්ට්. එතකොට ඒකෙන් කියවෙන්නේ නැහැ මේ කියන්නේ මේ ගෑනුන්ට බලය ගියා හරි බලය පිළිබඳ සාධකයකට උනේ කරන්න එපා ඒක. ඒ කියන්නේ සමස්ත සමාජයේම තියෙන සිම්බොලික් රෙප්‍රසන්ටේෂන් එක කියන එක විශාල අර්බුදයකට යනවා. ඒක සංකීර්ණ මාතෘකාවක්. මට කිව්වා යෝජනා කරන්න පුළුවන් අනිත් අයගේවා කියව නැත්නම් මගේ එක කියවන්න කියලා.